ආයුබෝවන් වල සියලු දෙනාටම ඔයාලා එකතු වෙලා ඉන්න නිව්විෂන් MP YouTube channel එකත් එක්ක අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාලගේ ස්ටුඩන්ට්ස්ලට ඔන්ලයින් පේපර් එකක් හදන්නේ කියලා. මේ ගුරුවරුන්ට ඉතාමත්ම වැදගත් වෙන වීඩියෝ එකක් වෙයි. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න නැත්නම් ඔයාලට මේක හරියට කරගන්න බැරි වෙවි. අද අපි එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. 3 2 1 හරි දැන් ඔයාලගේ Google Chrome එක හරි වෙබ් බ්‍රවුසර් එකක් හරි ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලා ගිහලා සර්ච් බාර් එකේ ටයිප් කරන්න ඕන Google Forms කියලා. මම ඔයාලට ඒකේ link එක description එකේ දාලා තියන්නම්. ඔයාලා එකකින් ගන්න පුළුවන් Google Forms කියන වෙබ්සයිට් එක. ඔය වගේ තැනකට ඔයාලා එක්කන් එනවා. ඔතන තියෙන උඩම link එක. ඒක තමයි Google Forms කියන වෙබ්සයිට් එකට යන link එක. ඒක ක්ලික් කරලා පස්සේ ඔයාලව පොඩි වෙලාවක් ලෝඩ් වෙලා එනවා ඔය වගේ තැනකට. ඒකේ ඔයාලට බිස්නස් වලට වෙනම මේ ෆෝම්ස් හදත හැකි, පර්සනල් වලට වෙනම ෆෝම්ස් හදත හැකි. අද අපි කරන්නේ පර්සනල් ෆෝම්ස් වලින්. ඔයාලට යටට ගියාට පස්සේ බලාගෙන පුළුවන් පොඩි විස්තර ටිකක්. ඒකේ ඔයාලට කියවලා බලන්න පුළුවන් ඒ විස්තර ටික Google Forms වල. අද අපි මේක කරන්නේ Google Forms Personal කියන එකෙන්. එතන යට තියෙන go to Google Forms කියන එක ක්ලික් කරලා පස්සේ ඔයාලා මේ වගේ page එකකට load වෙනවා. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි templates කිහිපයක්. ඒ වයින් ඔයාලට යන්න පුළුවන් ඊට වඩා lazy අපි අද යන්නේ blank කියන එකෙන්. එතනින් ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි ඔයාලා load වෙලා ඔයාලා මේ වගේ page එකකට එක්කන් එනවා. මෙතන තමයි ඔයාලා paper එක හදන්න තියෙන්නේ. ඔයාලට මේ paper එකට නමක් දෙන්න පුළුවන්. මම දැන් දෙනවා එතෙන්ට ඉංග්ලිෂ් කියලා. දැන් අපිට ඔතනින් කරන්න පුළුවන් ඔයාලට ඉංග්ලිෂ් කියලා නම තියෙද්දි ඉංග්ලිෂ් පේපර් කියලා හරි ඉංග්ලිෂ් ෆස්ට් ටර්ම් ටෙස්ට් කියලා හරි දාන්න පුළුවන්. මම දැන් පේපර් කියලා දානවා. ඊට පස්සේ ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන්න පුළුවන් පේපර් එක කරන විදිය ළමයිට. ඒ කියන්නේ ඔයකට ඔන්ලයින් පේපර් එකට උත්තර ලියන විදිය නැත්නම් උත්තර ලකුණු දෙන විදිය, පේපර් එකේ ප්‍රශ්න ඔක්කොම ලියන්න ඕනද ඒ වගේ දෙත හැකි දෙන්න. මම දැන් එතන මුකුත් දෙන්න යන්නේ නැහැ. අපි යමු දැන් ළමයිගේ පළවෙනි ප්‍රශ්නේ හදන විදිය බලන්න. ඔයාලා යට තියෙන untitled කියන question කියන තැනට ක්ලික් කරලා question එකක නම දෙන්න. මම අනිවාර්යෙන් එතෙන්ට දෙන්න ඕන name කියන එක. participant ගේ name කියන එක දීලා ඔයාලට බලාගෙන පුළුවන් දකුණු පැත්තේ තියෙනවා multiple choice කියලා. ඒක යටට ඊතලයක් තියෙනවා. ඒක ක්ලික් කරලා short answers කියන එක දෙන්න ඕන. අනිවාර්යයෙන්ම මේක දීලා ඊට පස්සේ ඔයාලට යට තියෙන required කියන එකක්. ඒක අනිවාර්යයෙන්ම ටික් එක දාගන්න. ඒක දාගෙන next question එකට duplicate කියලා එකක් තියෙනවා. යට delete button එකට හැපත ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කළා ඔයාලට ඕන තරම් questions ගත හැකි. මම දැන් පළවෙනි question එකට දානවා 100 ගුණ කිරීම 10 කියලා. දාලා ඉවරලා යට තියෙනවා option 1 කියලා එකක්. ඒකට ඔයාලා කැමති උත්තරයක් දෙන්න. හරි උත්තරේ හරි වැරදි උත්තරයක් හරි. අපි දැන් මෙතන දෙන්නේ multiple choice questions. ඒ කියන්නේ MCQ. නැත්නම් ඔයාලට පුළුවන් short answers දෙන්න. නැත්නම් රචනාවක් වගේ එකක් ලියන්න තියෙනවා. ඒ වගේ එකක් දෙන්න. paragraph එක දීලා මම නම් දැන් දෙන්නේ මෙතනට short answer කියන එක දීලා ඔයාලා question එකට මම දානවා දැන් මෙතනට 100 කියලා. ඊට පස්සේ enter එක දීලා ඊට පස්සේ දෙවෙනි option එකට මම දානවා 1000 කියලා. ඊට තුන්වෙනි option එකට දානවා 10000 කියලා. ඊට හතරවෙනි option එකට දානවා 10 කියලා. දාලා ඔයාලා පස්වෙනි option එකක් දාන්න ඕන. ඒක දාන්න මම දැන් එතන close කරලා දානවා. 10 දාලා අනිවාර්යයෙන්ම required කෙනෙක් ක්ලික් කරන්න ඕනේ 8. ක්ලික් කරලා අපිට ළමයිට උත්තරේ දාන්න ඕන නම් ඒ වෙලම ඔයාලා settings icon එකක් තියෙනවා උඩ. settings icon එකට ගිහලා third tab එක. ඒකේ උඩ තියෙනවා third tab එකට ගිහිල්ලා ඒකේ තියෙන ටික් එක දාගන්න ඕන. ටික් එක දාලා මම හදලා තියෙන settings ටික හදා ගන්න ඕන ඔයාලගේ එකේ. ඒ විදිහට හදාගත්තට පස්සේ තමයි ඔයාලට උත්තරේ හරියට හදාගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් new
ටැබ් එකක් කියලා තියෙනවා. ඒ ක්ලික් කරලා පස්සේ තමයි ඔයාලට උත්තරේ දාගන්න පුළුවන් එතන. අපි දැන් දාමු ඔකට හරි උත්තරේ 1000 කියන එක. 1000 කියනකොට ටික් එක දැම්මා. දාලා ඉවරලා ඔයාලට පොයින්ට්ස් ගන්නක් දාත හැකි එතෙන්ට. මම දැන් දානවා මෙතනට ලකුණු 50 කියලා. 50 කියලා එක දාලා done කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ question එක set වෙනවා. ඊට පස්සේ දෙවෙනි question එකට ඔයාලා කැමති එකක් දෙන්න. මම 5 + 10 දානවා. 10 දාලා option 1 එකට දානවා 5 කියලා දානවා. ඊට පස්සේ 10 කියලා දානවා option 2 එකට. ඊට පස්සේ 15 කියලා දානවා option 3 එකට. හතරට option 4 වෙනි එකට 20 කියලා දාලා ඒක MCQ එකක් දෙන්න පුළුවන් ඔයාලට. මම දැන් දෙනවා මෙතනට short answers කියන එක. දීලා ඉවරලා හරි උත්තරේ 15 වෙනි උතෙන්ට එන. අපි එතන 15 කියන එක type කරනවා. ඔයාලගේ ප්‍රශ්නෙට තව උත්තරයක් තියෙනවා. ඔයාලට අර වගේම enter එකක් දීලා ඒ උත්තරෙත් දාන්න පුළුවන් එතෙන්ට. ඊට පස්සේ ඔයාලා ඒ උත්තරේ විතරක් තියෙනවා නම් ඊට පස්සේ යට තියෙනවා make all other answers as incorrect කියලා ඒ ටික එක දාගන්න ඕන අනිවාර්යෙන්ම. දාලා යට තියෙන required කියන ටික් එකක් දාගන්න ඕන. දාලා ඉවරලා ලකුණු දාගන්න ඕන. ඔයාලා කැමති ලකුණු ප්‍රමාණයක් දාගන්න. මම මෙතනට 50 කියලා දාගන්නවා. 50 කියලා දාගෙන done කරනවා. ඊට පස්සේ ඔයාලා මේක ඔයාලගේ ස්ටුඩන්ට්ස් ලට යවන්න ඕන නම් උඩ තියෙනවා send කියලා බටන් එකක්. දම් පාට. ඒක ක්ලික් කරලා ඔයාලට ඊමේල් එකක් දාන්නත් පුළුවන්. එයාගේ ඊමේල් එක දන්නවනම් නැත්නම් ඒකේ link එක copy කරගන්නත් පුළුවන්. දෙවෙනි tab එකට ගිහිල්ලා මම දැන් මෙතන link එක copy කරගන්නවා. copy කරගෙන ඔයාලා WhatsApp යවනවා නම් WhatsApp එකට ගිහිල්ලා paste කරගන්න පුළුවන් control V එක ආධාරයෙන්. අපි අයිමත් ගිහලා බලමු ඔයාලගේ document එක save වෙලාද කියලා. ඔයාලා අයිමත් ගිහලා search කරන්න ඕනේ Google Forms කියලා. ඔයාලා ඊට පස්සේ ඔයාලා අර විදිහටම form පළවෙනි link එක click කරලා forms වලට යන්න. ඊට පස්සේ ගිහලා go to Google Forms කියන එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට බලාගෙන පුළුවන් උඩ තියෙන ටිකට වඩා යටින් තියෙනවා recent forms කියලා. එතන තියෙනවා අපි හදාගත්ත form එක තියෙනවා එතන. ඔයාලට එතනින් ගිහලා form එක බලාගෙන පුළුවන්. මගේ වීඩියෝ එක මෙතනින් අවසానයි. ඔයාලා මේක අනිවාර්යයෙන්ම දන්න යාළුවෙක් ඉන්නවා. ඒ කට්ටියට share කරන්න. ඒ කට්ටියට අනිවාර්යයෙන්ම වැදගත් වෙයි මේ වීඩියෝ එක. අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.